දිවයිනේ මේ දිනවල විශේෂයෙන්ම තියෙන්නේ වැසි රහිත කාලගුණික තත්ත්වයක්. කෙසේ නමුත් අපි දිවයිනේ නීතිදී කොටස විශේෂයෙන්ම බස්නාහිර, සබරගමු ඊට අමතරව ගාල්ල මාතර වගේ දිස්ත්‍රික්කවල වැසි ස්වල්පයක් ඇතිවීමේ හැකියාවන් තියෙනවා. අනිකුත් පළාත් ගත්තාම ප්‍රධාන වශයෙන්ම වැසි රහිත කාලගුණික තත්ත්වයක් තියෙන්නේ. කෙසේ නමුත් මේ දිවයින හරහා තියෙන සුළං තත්ත්වයේ වැඩිවීම නම් තවදුරටත් පවතින ලකුණු තමයි තියෙන්නේ. ඒතර මේ තත්ත්වයේ යටතේ මේ සුළඟ ප්‍රධාන වශයෙන්ම හමන්නේ නිත්‍ය දිශාවෙන් සුළඟේ වේගය සමහර අවස්ථාවල පැයට කිලෝමීටර් 40-50 දක්වා ඉහළ යෑමේ තත්ත්වයන් තියෙනවා. ඒතර මේක බලපානවා උතුරු මැද වයඹ ඊට අමතරව මධ්‍යම කඳුකරේ බටහිර බෑම් පැත්ත පුත්තලම හම්බන්තොට තිරිකුණාමලේ සහ මොණරාගල වගේ දිස්ත්‍රික්කවල මේ තත්ත්වය බහුලව ඇතිවීමේ හැකියාවක් තියෙනවා. දිවයින වටා තියෙන මුහුත් තීරය ගත්තම වැසි තත්ත්වයේ අඩුවීමක් තමයි පවතින්නේ. හැබැයි සුළං වේගයේ වැඩිවීමක් තියෙනවා කංකසන්තුරේ ඉඳන් පුත්තල මහරහත් ඊට අමතරව හම්බන්තොට සිට පොතුවිල් දක්වාත් පැහැදිලිව පේනවා සුළඟේ වේගය පැයට කිලෝමීටර් 50-60 දක්වා ඉහළ යෑමේ තත්ත්වයන් තියෙනවා. ප්‍රධාන වශයෙන්ම නිර්දිශායෙන් හමන්නේ. අනෙක් කාරණේ තමයි කල්පිටියේ ඉඳන් කොළඹ හරහා පොතුවිල් දක්වාම වෙරළබඩ තීරයට ඔබ්බෙන් තියෙන මුහුත් තීරවල මේ මුහුදු රළ ඉහළ යෑමේ තත්ත්වයන් තියෙනවා. ඒතර මේ මුහුදු රළ සාමාන්‍ය මීටර් 2.5ක් පමණ ප්‍රමාණයක් ඉහළ යෑමේ තත්ත්වයන් තියෙනවා. දැනට වැසි රහිත කාලගුණික තත්ත්වයක් තියෙනවා. හැබැයි තරමක වෙනස් වීමක් අපිට අපේක්ෂා කිරීමේ හැකියාවක් තියෙනවා 26 වෙනිදාන් පස්සේ. හැබැයි ඒක සුළු වැඩිවීමක් තමයි අපිට පෙන්වුම් කරන්නේ.